කොහොමද? මෙන්න මේක හදන වීඩියෝ එක ඔයාලා ඉක්මනට ගිහින් බලලා එන්න. ඔන්න යාළුවනේ මේක තමයි FB එකේ TikTok එකේ වෛරල් ගියපු චීස් කේක් එක. ඉතින් අපිත් හදලා බැලුවා කොහොමද කියලා. ඉස්සෙල්ලම මේකට යෝගට් එකක් ඕනේ. ඊට අමතරව මං නම් ගත්තේ හවයින් කුකීස් බිස්කට්. තව ඔයාලට ගන්න පුළුවන් නයිස් බිස්කට්. ඔයාලා කැමති බිස්කට් එකක් ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඉස්සෙල්ලම අපි යෝගට් එක කඩාගෙන ඉමු. ඔයාලට කැමති යෝගට් එකක් ගන්න පුළුවන්. මං ඉතින් මේ කඩේ තිබ්බ එකක් තමා ගත්තේ. ඉතින් මෙහෙම කඩාගෙන ඊට පස්සේ අපේ බිස්කට් එක කෑලි වලට කඩලා ඇතුළට දාන්න ඕනේ යාළුවනේ යෝගට් එක ඇතුළට. මෙන්න මේ විදිහට. ඔයාලට පුළුවන් තරම ඇතුළට දාන්න. ඔන්න ඔය විදිහට යෝගට් එක ඇතුළට බිස්කට් එක දාන්න ඕනේ. දාලා මේක ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ උපරිම පැය 6ක්. ඉතින් මම මේක රෑ තමයි හැදුවේ. ඉතින් උදේ තමයි මෙන්න මේ විදිහට දාලා ෆ්‍රිජ් එකේ දාලා උදේ තමයි මේකේ රස බලන්නේ. මේකේ රස කොහොමද කියලා කාලා බලමු. ඇත්තටම මේක ඊයේ රෑ හදලා ෆ්‍රිජ් එකේ දාලා දැන් උදේ තමයි කන්නේ. කියන්න තරම් රසක් නෑ. අමුතු රහක් එනවා..